උපරිම සෞඛ්‍ය ආරක්ෂිත පියවරයන් සමග විෂන් කියා දෙවයින පුරා ශාකා දැන් ඔබ වෙනුවෙන් විවෘතයි. කොළඹේ ටයි කෝට් කාර්යය කියලා ගමේ තියෙන ප්‍රශ්න වලට නායකත්ව දෙනවා කියලා කියලා එක පාට ඒ පැත්තට ගිහිල්ලා එහෙ පැත්තෙන් 145ක තියෙන ඡන්දේ හම්බන්තොට 124 අඩු වුණාට පස්සේ එහෙ අතහැරලා එක පාට ඇවිල්ලා මේ ටයි කෝට් කාර්යය ඉන්න කොළඹට ඇවිල්ලා මේ වගේ කරන අයට කොළඹෙන් හොඳ උත්තරයක් ලැබෙයි. මොකද ඒ වගේ తాවකාලික දේශපාලන කරන අවස්ථාවක් නෙවෙයි තියෙන්නේ. උයි මේකේ ඒ යම් විදියකින් හිතවත්ව මේක දීර්ඝව දේශපාලන කරන ගමනක් මිසක් ඡන්දෙන් ඡන්දට වැඩ කරන ගමනක් නෙවෙයි කියන එක මතක් කරගන්න. ඩොක්ටර් කී